මේ තියෙන රුපියල් 5000 කැම්පින් ටෙන්ට් එකක් ඒ වගේම මේ තියෙන රුපියල් 25000 කැම්පින් ටෙන්ට් එකක්. ඉතින් අද රැයට වහින වැස්සට මේ කැම්පින් ටෙන්ට් දෙකෙන් මොන කැම්පින් ටෙන්ට් එකද හොඳටම ඔරොත්තු දෙන්න කියලා බලන්න තමයි අපි දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් මගේ අතේ තියෙන කොළ කෑලි දෙකක්. මේ කොළ කෑලි දෙක මම මේ කැම්පින් ටෙන්ට්ස් දෙක අස්සෙන් තියෙනවා. ඉතින් අද රැය වහින වැස්සට මේක කැම්පින් ටෙන්ට් එකක් හරි තෙමුනොත් මේ කොළෙත් අනිවාර්යයෙන්ම තෙමෙන්න ඕනේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. Right, අපේ challenge එක officially start වුණා. දැන් වෙලාව 11:00යි. ඉතින් හෙට උදේ පාන්දර අපි ඇවිල්ලා බලමු මේ කොළ දෙකෙන් මොන කොළේද තෙමිලා නැත්තේ කියලා. ඉතින් ඔයත් කැම්පින් යනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. Meanwhile පේනවනේ අඩු ගන්න තියෙන කැම්පින් ටෙන්ට් ගත්තම විඳින්න තියෙන දුක සිප් එක වෙන්නේ. ඔන්න වැස්ස පටන් අරන් තියෙන. ඉතින් අපි බලමු 25000 ටෙන්ට් එක දිනයිද එහෙම නැත්නම් 5000 ටෙන්ට් එක දිනයිද කියලා. ඉතින් ඔයා හිතන විදියට මොන කැම්පින් ටෙන්ට් එක අස්සේ තියෙන කොලේද අපිට පරිස්සමට එළියට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා හිතන දේ මේ දැම්ම වීඩියෝ එක පෝස්ට් කරලා පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි බලමු අන්තිමට කවුද දිනලා තියන්නේ කියලා. ඉතින් මේ විදියට තමයි මේ තරගය යන්නේ. ඉතින් මේක තව අනිවාර්යෙන් පැය දෙකක් තුනක්ම වහිනවා මෙහාට. ඉතින් අපි බලමු මේ වැස්සට මොන කැම්පින් ටෙන්ට් එකද හොඳටම වරුත්තු දෙන්නේ කියලා. රයිට් ඉතින් ඔන්න වැහලා නම් ඉවරයි. ඉතින් අපි දැන් බලමු මොන කැම්පින් ටෙන්ට් එක අස්සේ තියෙන කොලේද වැස්සට පරිස්සම් වෙලා තියෙන්නේ කියලා. ඒ අනුව මේ කැම්පින් ටෙන්ට්ස් දෙකෙන් ඔයාගේ ඊළඟ කැම්පින් එකට මොන ටෙන්ට් එකද හොඳ කියලා අපි වීඩියෝ එකේ අන්තිමට තීරණය කරමු. රයිට්. එහෙනම් අපි යන් මොන කැම්පින් ටෙන්ට් එකද දිනලා තියෙන්නේ කියලා බලන්න. රුපියල් 25000 කැම්පින් ටෙන්ට් එකද? එහෙම නැත්නම් රුපියල් 5000 කැම්පින් ටෙන්ට් එකද? ඉතින් අපි මේකෙන් වැඩේ පටන් ගමු. රයිට්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් කැම්පින් ටෙන්ට් එක එළියෙන් හොඳට තෙමිලා තියෙනවා කියලා. ඉතින් අපි බලමු ඇතුලේ මොන වගේ දෙයක්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති කැම්පින් ටෙන්ට් එකේ පොළව හොඳටම තෙත් වෙලා තියෙනවා. ඉතින් බලමු කොළේට මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ කොලේ තෙමිලා තියෙනවා හොඳටම. ඉතින් මේකේ ලියලා තියෙන අකුරු ටිකක් බොඳ වෙලා තියෙන්නේ මේ. ඔයාලට පේනවා ඇති. ඉතින් මෙහෙම තමයි රුපියල් 5000 කැම්පින් ටෙන්ට් එක අස්සේ තිබ්බ කොලේ. ඉතින් අපි දැන් බලමු ඇත්තටම 25000 කැම්පින් ටෙන්ට් එකේ තත්ත්වය මොකද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ෆ්ලයි ෂීට් එක නම් හොඳටම තෙමිලා තියෙනවා. ඒ කියන්නේ අපි එළියෙන් මේක කවර් කරන්න දාපු රෙද්ද හොඳටම තෙමිලා තියෙනවා. ඉතින් අපි බලමු ඇත්තට මොකද්ද මේකට වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ ටෙන්ට් එකේ දොරත් තෙමිලා තියෙනවා. මොකද එතන කවර් වෙන්නේ නැති හින්දා. මේ පැත්තත් එහෙමයි. අපි බලමු ටෙන්ට් එකේ ඇතුලේ මොකක්ද තත්ත්වය කියලා. ඉතින් මේ තියෙන ටෙන්ට් එකේ ඇතුළ ඉතින් බලමු. ටෙන්ට් එකේ ඇතුලේ දොර ගාව තෙමිලා තියෙනවා. දොරේ මං හිතන්නේ සිප් එකෙන් ඇතුළට වතුර එන හින්දා වෙන්නේ නැති ටෙන්ට් එක තෙමෙන්නේ. සිප් එකෙන් එනවා ඒ කියන්නේ. අපි බලමු ටෙන්ට් එකේ ඇතුලේ මොකක්ද තත්ත්වය කියලා. රයිට්. මේ තියෙන්නේ 25000 කැම්පින් ටෙන්ට් එක අස්සේ තිබ්බ කොලේ. ඉතින් මේක නම් මේ ටික තෙමුනේ මගේ අතේ තිබ්බ වතුර වලට. ඉතින් ඔයාලට පේනවා ඉතින් වතුර ගෑවිච්ච ටිකයි නැති ටිකයි මේ කොලේ තියෙනවා. ඉතින් ඒ කියන්නේ 25000 කැම්පින් ටෙන්ට් එක 5000 කැම්පින් ටෙන්ට් එකට සාපේක්ෂව ගොඩක් හොඳයි. ඉතින් මේ තියෙන කොළ කෑලි දෙක ඒ දැන් තත්ත්වය. ඉතින් මේ තියෙන 5000 කැම්පින් ටෙන්ට් එකේ තිබ්බ කොලේ. ඉතින් මේ තියෙන 25000 තිබ්බ කොලේ. ඉතින් ඒ අනුව අපිට තීරණය කරන්න පුළුවන් ඔයාගේ ඊළඟ කැම්පින් එක ගෙනියන්න හොඳ මෙන්න මේ 25000 කැම්පින් ටෙන්ට් එක කියලා. ඉතින් මේකේ දොර ගාව තෙමෙන්නේ අනිවාර්යයෙන්ම මේ සිප් එකෙන් ඇතුළට වතුර යනවා. එහෙම ප්‍රශ්නයක් තියෙන්නේ නැති. ඉතින් ඒකින්ද තමයි එතන තෙමලා තියෙන්නේ. ඒ කොහොම වුණත් සාපේක්ෂව 25000 කැම්පින් ටෙන්ට් එක 5000 කැම්පින් ටෙන්ට් එකට වඩා හොඳයි කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. එතකන් just feel it. හැමදාම එකම පාරක ගිහින් එකම පිරිසක් සමග එකම වැඩ කටයුතු ටිකම කරලා ඔබටත් ජීවිතේ පාවෙනවා. ඒකාකාරී කලබලකාරී බවින් මිදී ජීවිතයේ නිදහසේ සැහැල්ලුවෙන් සෝබාදහමත් සමග ගත කිරීමට කැමති ඔබ සඳහාම වෙන් වූ සියලුම කැම්පින් උපකරණ දැන් ඔබට අප වෙතින් ලබාගත හැකියි.
Travel Gears, the largest travel gears market in Sri Lanka. WhatsApp 076 27 530. Travel Gears, just feel it.